Hi everyone, let's start IT with Yash. අද lesson එක වෙන්නේ logic gates. Logic gates categories 7ක් තියෙනවා. අපි පළවෙනි logic gate එක විදියට AND gate එක කතා කරනවා මේ tutorial එකේ. එතකොට AND gate plus truth table. AND gate එකේ truth table එකත් මම explain කරනවා. තාමත් subscribe කරේ නැත්නම් subscribe කරලා මාත් එක දිගටම රැඳිලා ඉන්න. අපි continue කරමු අපේ lesson එකට. හරි AND gate එක explain කරන්න මම පොඩි scenario එකක් ගන්නවා. කා එකක් තියෙනවා ගමනක් යන්න ඕන අපිට මේ කා එක use කරලා එහෙමනම් කා එක start කරලා ඉන්න ඕන. හරි output එක start. ඒ කියන්නේ කා එක වැඩ කරන්න ඕන. එහෙමනම් inputs විදිහට අපිට consider කරන්න පුළුවන් ගොඩක් දේවල්. කා එකක් start වෙන්න නම් කී එකක් තියෙන්න ඕනි, petrol තියෙන්න ඕනි, tire ටික හොඳට තියෙන්න ඕනි, engine එක හොඳට තියෙන්න ඕන. ඔය විදිහේ conditions කීපයක් තියෙනවා true වෙන්න අවශ්‍ය කා එක start වෙන්න නම්. හරි. අපි ඔතනින් conditions ඔක්කොම check කරන්නේ නැතුව දැනට conditions දෙකක් විතරක් select කරගමු. key and petrol කියන conditions දෙක. මේ conditions දෙක තියෙනවා නම් කා එක start වෙනවා. හරි. ඕක තමයි success අවස්ථාව. ඊට අමතරව වෙන්න පුළුවන් අවස්ථා මොනවද? කී එක විතරක් තියෙන්න පුළුවන්, පෙට්‍රල් විතරක් තියෙන්න පුළුවන්, කී එකයි පෙට්‍රල් දෙකම නැති වෙන්න පුළුවන්. එතකොට ඔය කිසිම අවස්ථාවකදී කා එක ස්ටාර්ට් වෙන්නේ නැහැ. කී and පෙට්‍රල් දෙකම තියෙන නම් විතරයි කා එක ස්ටාර්ට් වෙන්නේ. ඔය විදිහේ අවස්ථා හතරක් අපිට චෙක් කරන්න පුළුවන් මේ වෙලාවේදී. හරි ඒ හතර අපි වෙන වෙනම බලමු. එතකොට AND gate එක explain කරනවත් එක්කම මම already truth table එකත් ඒ අවස්ථාවේදීම explain කරනවා අදාළ අවස්ථාවට අනුව. හරි. පළවෙනි අවස්ථාව අපි බලමු inputs විදිහට අපි දෙන key and petrol දෙක නැති අවස්ථාව. ඔය දෙකම නැත්තම් output එක false. ඒ කියන්නේ කා එක වැඩ කරන්නේ නැහැ. කා එක start වෙන්නේ නැහැ. කා is not functional. truth table එක එන්නේ A කියන එක key එක විදිහටත් B petrol විදිහටත් consider කරොත් මේ වෙලාවේදී key එකක් නැහැ petrol උත් නැහැ දෙකම false output එකත් false කා එක start වෙන්නේ නැහැ. දෙවැනි අවස්ථාව inputs විදිහට අපි key එක විතරයි දෙන්නේ petrol නැතුව කා එක ඒත් start වෙන්නේ නැහැ. කා is not functional. truth table එක එන්නේ second row එක key එක තියෙනවා petrol නැහැ petrol false එහෙමනම් result එකත් false. තුන්වෙනි අවස්ථාව key එක නැහැ but petrol තියෙනවා ඒත් කා එක start වෙන්නේ නැහැ petrol නැති නිසා. truth table එක වෙන්නේ key false petrol true output එක false. අන්තිම අවස්ථාව success අවස්ථාව inputs විදියට ගන්න key and petrol දෙකම තියෙනවා. එහෙමනම් output එක success කා එක start වෙනවා. truth table එකේ last row එක බලන්න key එක true petrol true result එකත් true. AND gate එකේදී output එක true වෙන එකම අවස්ථාව තමයි අපි input කරන දේවල් true වෙන අවස්ථාව. The output of this gate is true only when all the inputs are true. output එක true වෙන්න නම් inputs ඔක්කොම true වෙන්න ඕන AND gate එකේදී. and අපි සිංහලෙන් ගත්තත් and කියන්නේ දෙකක් ගත්තොත් ඒ දෙකම තියෙන්න ඕන වගේ අදහසක්. and එහෙමනම් මෙතනත් ඒක තමයි key එක සහ petrol කියන දෙකම අවශ්‍යයි කා එක start වෙන්න නම් AND gate එක. හරි. මේ තියෙන්නේ AND gate එකේ symbol එක ඔයාලගේ දකුණත පැත්තේ උඩ කා එක අපි AND gate එක විදිහට ගත්තොත් key and petrol inputs විදිහට ගත්තොත් output එක එනවා. එතන output එක මේ විදිහට table එකක දාගන්න පුළුවන්. හරි. අපි මේ truth table එකේ fill කරනකොට අපි සාමාන්‍යයෙන් true or false use කරනවා.
true or false විදිහටම අපිට use කරන්න පුළුවන් 1 and 0. false කියන එක 0 විදිහටත් true කියන එක 1 විදිහටත් consider කරලා අපිට දාන්න පුළුවන් මේ විදිහට truth table එක. මතක තියාගන්න AND gate එකේ එකම එක අවස්ථාවයි success. ඒ කියන්නේ output එක true වෙන්නේ. ඒ අවස්ථාව තමයි inputs විදිහට දෙන දේවල් ඔක්කොම true වෙනවා නම් එවලට විතරයි output එක true වෙන්නේ. හරි මම හිතනවා මේ දේවල් පැහැදිලි කියලා. ප්‍රශ්නයක් තියෙනවා නම් doubtful තැනක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාලා විසඳගමු.